ආයුබෝවන් ඔයාලා හැමෝටම දන්නා දේ ගැන නොදන්නා මානය ගැන කතා කරන නොදුටු මානය වෙත ඔබව සාදරයෙන් පිළිගන්නවා. වර්තමාන ඉන්දුනීසියානු දූපස් සමූහයට අයත් සුම්බාවා දූපත 1815 වකවානුව නෙදර්ලන්ඩ් ඊස්ට් ඉන්ඩිස් සෙවත් ඩච් ඊස්ට් ඉන්ඩියා කම්පැනියට අයත් කොලනියක් වූ අතර මේ දූපතේ පිහිටි තම්බෝරා කන්ද එහි ප්‍රධාන භූ විෂමතාවයක් ලෙස දකින්න පුළුවන්. 1815 අප්‍රේල් 5 වනදා වායු පිට කරමින් කුඩා භූචලන ඇති කළ මේ යමහල ඒ අවට සෙන්ට්‍රිගේඩ් අංශක 750ත් 850ත් අතර වැඩි අගයකට පැමිණියා. 1815 අප්‍රේල් 10 වන දින මේ කන්ද දැවැන්ත ගිනි කන්දක් බබලුවට පෙන්වමින් පුපුරා යන්නට වුණා. මේ ගිනි කඳු පිපිරීම volcano explosivity index වර්ගීකරණයට අනුව 8 වන මට්ටමට ආසන්නව 7 වන මට්ටමේ දැවැන්ත පිපිරීමක් හෙවත් විදාරණයක් බවට සඳහන් වෙනවා. 1991 පිනාටු බෝ ගිනි කඳු පිපිරීම වගේ 10 ගුණයක බලයකින්ද 1981 සෙන්ට් හෙලේනා ගිනි කඳු පිපිරීම වගේ 100 ගුණයක බලයකින්ද මේ තම්බෝරා ගිනි කඳ පුපුරා යන්නට වුණා. මේ හදිසි සිදුවීම නිසා දූපතේ ජීවත් වූ දසදහසක් පමණ පිරිසක් මරණයට පත් කරමින්ද 90000ක පිරිසකට තුවාල ආදිය සිදු කරමින්ද එයට අධික උෂ්ණත්වයට නිරාවරණය වීම, විෂ වායු ආග්‍රහණය වීම, කන්දේ බිත්ති රූටා ඒම හෙවත් පිරොකලැස්ටික් ෆ්‍රොස් නිසා ඇති වූ සුනාමිය හා ලාවා බෝම්බ හේතුන් විදියට දකින්න පුළුවන්. මේ යමහල පිපිරීමේ ශබ්දය කිලෝමීටර් 2400ක් දුරට ඇසුණ අතර මොලුකා දූපත්වලටද එය ඇසී තිබුණා. එයින් නොනැවතුණු තම්බොරා මෙගාටෝන් 60ක පමණ සල්ෆර් හෙවත් ගෙන්දගම් හා කියුබික් වර්ග කිලෝමීටර් 150ක පමණ දුහුවිලි හා අලු වායු ගෝලයට මුදා හැරි අතර අඩි 33000ත් 98000ත් ඉහළට ඒවා විසිර ගියා. මේ ගිනි කඳු විදාරණයෙන් පසු කිලෝමීටර 7ක වට පරිමිතියක්ද මීටර් 1100ක ගැඹුරින් යුත් විශාල ගිනි කඳු කල්දේරා සෑදුනා. මේ සිදුවීම ලෝකකාර ගුණ දේශගුණ ව්‍යසනයකට මඟ පෑදුවේ 1816 වසරට ගිම්හාන කාලයක් හා වසන්තයක් නැති කරමින්. එසේම මේ තම්බොරා ගිනි කන්ද ලෝකයේ එහා පැත්තේ සිටි අයටද ඍජුවම බලපෑම් කරා. මේ පිට වූ අලු හාදුමෙන් සූර්යාලෝකය ආවරණය කළේ පෘථිවිය සෙල්සියස් අංශක භාගයක් 3ත් අතර ප්‍රමාණයෙන් සිසිල් කරමින්. එසේම දක්ෂ කලා ශිල්පියෙකුගේ සිත්තමක් සිහි කරමින් සූර්යාලෝකය හා වායු වලා පිහිටි බව සඳහන් වෙනවා. මේ උෂ්ණත්වයේ බිඳ වැටීම සෙල්සියස් අංශක 3කට අඩු වුණත් එහි බලපෑම නම් අතිවිශාලයි. මේ තම්බොරා යමහලේ කොටසක් කඩා වැටීම නිසා කන්ද විශාලත්වයෙන් අඩු වුණා. තම්බොරා කන්ද නිසා වසර 3ක පමණ කාලයක් මෝසම් වැසි රටාව වෙනස් කරන්නටත් ඉන්දියාව වැනි විශාල භූමි ප්‍රදේශවල වගාවන් වලටත් හානි සිදු වුණා. එසේම චීනයටත් විශාල බලපෑම සිදු වූ අතර වැස්ස ආමිලක වූ නිසා වගා අස්වනු විනාශ වුණේ කුසගින්න, දරිද්‍රතාවය හා ලෙඩ රෝග ඇති කරමින්. මේ ආකාරයට වක්‍රාකාරව මිලියනයකට පමණ මරණය උදා කළ තම්බොරා යමහල මෑත ඉතිහාසයේ සිදු වූ විශාලම ගිනි කඳු විදාරණ ලෙස සැලකෙනවා. මේ විදිහට ගිනි කඳු පුපුරා යෑම වීඩියෝ ගත කරන්නට හැකි වූ දුර්ලභ අවස්ථා කිහිපයක් දැන් ඔබට දකින්න පුළුවන්.
Terror.